Nanggi mandi, ogollo silu nanggi nggak usah ya. Iring, jenar gelas sandaran ini dia itu, api mevara, mahametibar niati diri pat penawa, merate alu deshpal wenas kagat, alu deshpal peraliya kagat, oba balapurutun wenas kamtiga, ektta karaganda vipaksya khadan. Ikan hehu tawa yang metahte mevetti, anbu wenas pela. Ibnat tan, jenar di petibare alu tim pat pela. Jangan dipetuiri atau orang bidyat, atau dikehendaklah berdekaran. Aba shantu balaya, inna parlimen tu chande dawasi dahatar bin dahamba bin okela, api damma danno, obat danno. Hebe apinya pain apa? Parana, deshapal na pakshaval hita bucarita. Ibagaima, obat apinya balbehet kuan nata usah bucarita. Ibagaima diwaru bidyat, ya apette lillah me khantaga agen hita bu diwaru angke prasniya. Dasamnya akwat khatakar bunyati aye moon, evake ma pasku prehare bela, apa nyati marladati, e marladaku aye te yuktiya kogi ala kaya ala illati, eva henna tu hitapu andu paksha vale hitapu aye, evake ma punci daruang ke sekolah wahan data usse puaya, evake ma badu gahala, badu gahala, badu mila vetikaran de, andu paksha vale indala data usse puaya. Dan ayat terakhir apa itu? Obe wampet itu, dakun obe itu, light kanu dienu balanda, eva gel lilai. Itu, api andu, pahugiya kali, aurdu payem bahada hadalati. E ada pu andu amitante, api hitrid dala, iya vidya tu obat matagat. Mind bahatya gena ma, mind bahatya gena lla, rata, honda, deshapal, mere sakkaran, balapuru tu gena ma, hebei, mind bahatya, dahjurin, latur dhan kerla, suduwean gena lla, paule ayukum langat ya gena. Ganda puruang hukuma jogi tika dala tamai yaya. Gena bela abiki buapachi netta maharajanu yana kota giye api hemoge mahanda puruang punu benun tika hukuma. Hepa ini pas yaya maitri pala siri sena gena ma mirata bala prutun venasa upa bala prutun venasa vinaya karuka rata yaha pala neha danda maitri pala siri sena gena. Egena wa maitri pala siri sena gena bela abiki hundai kila tamai hemoge hitani hebei. Gena belaan hundai kila hitapu ea yanne bomba gahala api minisutika marala mahabankuwa kadala rate gana wage wakat netuwa minisu tambah sate gadat sima karan netuwa tamai ea akulagin ea agi dura kale yan iting ea api dagari ne irpasi ada minutaba gena api gota api raja paksha gota api raja paksha gena la balaburutuna api balaburutuna deshapal vinas kam karan lukuloku dewal tibunne ane api kollanta Api nandala mamala ayyala akkala hama otomati bunuhi namanu adu. Taun tika hadai, lasana vei, vinaya hadai, mirata hundata issarata giyot, anagata paramparavata hundai, kila api hituwa, hapai, gotabe rajapaksha mokada kare, gotabe rajapaksha, tel polling wala gas polling wala mirata minissu, latavenda tarala tamai giye, giyane me aye leuwa. Iting, hetanta lankawida ishwalne hadu. Ya mirata ebo hundata kalpana karanda, pahugi aurdu gaane ma virati enne, Aurdu payem pata, payem pata, payem pata. Kauru hari kene kya villa? Andu balik kerana apa? Kerana masa hayating south tuen apa? South tu nara pas segan api khalakir kerana apa? Khalakir lah kene gain apa? Yap teh vidhya tu makan apa? Aba sahne tiap andu maru kerana. Andu maru kerana. Hebei, mi andu le hamada mindala tiene pata dekai. Kau tu pata dekai. Ekko kola pata, ekko nil pata. Oi dekai tamai maru maru degi. Unta tamai kiu hatai sape. Unta tamai apa kiu? Tatu maru prameta, apa bel mirikan horu hatta gila. Unta tamai apa kiuwe? Merata kabasi ni akarapun naru meo gila. Unta tamai apa kiuwe? Merata medang agade ta, adala dapu naru me hatta gila piogolu kiuwe unta. Ida passe, dan make ibasan dama beritana. Merata amma taatta ikan oba gatta tiirane ya, dia chande dawse visieka September visieka. Gatta tiirne tamai, paranung elevan dona. Paranum bintuat hektu keran dona, paranum parade keran dona, paranah paksi berdakne, paranah partai ko berdakne, e partai ko tuila hatu sandaan berdakutne, eva kehitamu ekekuat, apitam munawat kerine kila, parade keran do batirnya gatta, e tirne gatti, oba gatti hamidatte paranah paksi terla, oba tirne gatte paranah paksi pettekin dila, wenada kapuat kola kapuat nil kira hitamu, deshpalah matay pettekin dila, eva kehitamu gamai hitamu paranah deshpalah paksi bel hitamu charita.
පැත්තකින් තියලා තමයි ඔබ තීරණය ගත්තේ. ඒ තීරණය ගන්න ඔබ බය නැතුව වෙනස් වුණා. ඔබ හිතුවේ නැහැ සමෘද්ධිය කපයිද කියලා. ඔබ හිතුවේ නැහැ සහනාධාර කපයිද. ඔබ හිතුවේ නැහැ මේ වෙනස කරන්න තීරණයක් ගනිද්දි ඔබට හම්බ වෙන වාසිය මොකද්ද කියලා ඔබ හිතුවේ නැහැ. ඔබ හිතුවේ නැහැ පාඩුවක් වෙයි. ගමේ හිටපු මන්ත්‍රීතුමා තරහ වෙයි. ඒවා ඔබ හිතුවේ නැහැ. හරියට ඔබ තීරණය කරේ මොකද්ද? රට වෙනුවෙන් අපි වෙනස් වෙනවා. අපි හිතනවා වෙනස් වුණ එක හොඳයි. ඇයි? වෙනස් වෙන්න කියලා අම්මේ තාත්තේ අපි දිගට කිව්වනේ. පරපක්ෂ වැඩක් නැහැ කියලා අපි දිගට කිව්වනේ. හොරු වැඩක් නැහැ කියලා අපි කිව්වනේ. අපි වෙනුවෙන් හිත ගන්න තිය එකෙක්වත් වැඩක් නැහැ කියලා අපි කිව්වනේ. 225ම සෞතුයි කියලා අපි කිව්වනේ. ඉතින් අපි හිතනවා ඒකෙන් පස්සේ ඔබ වෙනස් වුණ එක හොඳයි. ඔබට මතක ඇති අරගලේ. ඒ අරගලේ අපි හිතනවා ඔබට අමතක වෙන්න විදියක් නැහැ. මොකද ඔබ තමයි මේ අරගලේට අපිට ධෛර්යය දුන්නේ. අපි උද්ඝෝෂණ කරගෙන පාගමන් යද්දී මරලා දැම්මත් ඉස්සරහට යන්න ඕන. හයි. ඒ මරලා දැම්මත් අන්න අපි වෙනුවෙන් පෙනී ඉන්න ඉන්නවා සෙට් එක. අම්මලා ටිකක් ඉන්නවා. තාත්තලා ටිකක් ඉන්නවා. අපි වගේම ජවය තියෙන තරුණයෝ ටිකක් ඉස්සරහ පේන වගේ ඉන්නවා. ඒ ඔක්කොගෙම ධෛර්යයෙන් තමයි අපි ගියේ අම්මේ තාත්තේ ඒ අරගලේ ඉස්සරහට. ඒ අරගලේ ඉස්සරහට අරන් යද්දී ඔබ අපිට ධෛර්යය දුන්නා. ඒ දුණු ධෛර්යයෙන් තමයි අපි කිව්වේ මේ රට වෙනස් කරන්න දේශපාලනය කරන්න ඕන කියලා. ඒ වෙනස් කරන්න කියලා කියපු දේශපාලනය ඒ වෙනස් වෙමු කියලා කියන යෝජනාව රට මැහුම් කන් දීලා අලුත් නායකයෙක් ගෙනල්ලා අපි හිතනවා ඒ නායකයා හොඳයිද නැද්ද කියලා බලන්න වෙන්නේ අම්මේ තාත්තේ යම් කාලයක් ගිහිල්ලා. ඇයි? දැන් අපි කිව්වොත් නායකයාට මැජික් පෙන්නපන්. මැජික් පෙන්නන්න. කෝයාගේ මැජික් කියලා ඇහුවොත් අපි හිතනවා ඒක සාධාරණ නෑනේ. ඇයි? එයාටත් පාර්ලිමේන්තුවේ බහුතරය අරගෙන ආණ්ඩුවක් හදාගෙන කැබිනට් එකක් පත් කරගෙන අපි හිතනවා කියපු දේවල් කරන්න කාලයක් දෙන්න ඕනේ. ඒක අපිට දෙගිඩියාවක් නෑ. හැබැයි අපි ඉන්නවා ඒවා කරන්න නැතුව හිටියොත් කරනවා නම් හොඳයි කියනවා. කරන්න නැති හිටියොත් අම්මේ තාත්තේ අපි අහනවා අම්මලා ඡන්දේ දුන්නේ ඕකට නෙමෙයි. තාත්තලා ඡන්දේ ගැව්වේ ඕකට නෙමෙයි. දීවරයා කම්කරුව ශිෂ්‍යයා වීල් එකේ ස්ටිකර් එක ගාගෙන ඉල්ලපු වෙනස ඕක නෙමෙයි. මේ රටේ ජනතාව තනියෙන් රැස්වීම් වලට ගිහිල්ලා වෙනස් වෙන්න ඕන කියලා කියපු වෙනස ඕක නෙමෙයි. ඒ නිසා ඒක කරන්න කියලා කියන ටීම් එකක් ඉන්න ඕන. හොඳට හොඳයි කියනවා නොකර ඉද්දි අහනවා. ඒ වගේම අනවශ්‍යව කරනම න විරුද්ධ වෙනවා. අපි අපිට කියන්න එක දෙයක්. මේ දවස්වල ආණ්ඩු අඩුපාඩු කතා කරොත් අපි දන්නවා ගොඩක් අය අපිට බණ යයි. ද්‍රෝහි වෙන්න එපා. කාලයක් දෙන්න. කාලයක් දෙන්න නැතුව හරියන්නේ නැහැ. හැබැයි අපි හිතනවා අම්මේ තාත්තේ කාලේ දෙන ගමන්ම අපි සැකෙන් ඇස්සර්ලා බලන් ඉන්න ඕනේ. අපි කියන්නම් පෙරේදා ආණ්ඩුව කරපු වැඩ. පෙරේදා ආණ්ඩුව ගහනවලු ගැසට් එකක්. මොකද ගැසට් එක? ඔබ දකින්න ඇති ප්‍රවෘත්තිවල. ගාපු ගැසට් එකේ තියෙන්නේ ශ්‍රී ලංකාවේ සීමා සහිත ශ්‍රී ලංකා ත්‍රිපෝස සමාගම අහෝසි කරනවා කියලා. දැක්කද ඔබ ඒක? ඒ කියන්නේ ලංකාවේ ත්‍රිපෝස දෙන ත්‍රිපෝස සමාගම තියෙනවනේ රජයේ. ඒකෙන් කරන්නේ මොකද්ද? බඩදරු අම්මලාට ත්‍රිපෝස දෙනවා. නීරක්තිය නැති කරන්න. ඉලේ වඩවන්න. ඊට පස්සේ පුංචි දරුවන්ට ඉක්මනට වැඩෙන්න පෝෂණය වෙන්න ඒත් දෙනවා ත්‍රිපෝෂ. ඉතින් අම්මලා ඔක ත්‍රිපෝෂ ටික කැඳත් හදලා බොනවා. ඕනනම් ගුලිත් හදලා කන ඕන විදියට. අපි හිතනවා ඒක රටේ හැමෝටම හම්බ වෙන්න ඕන එකක්. ඒක කප්පාදු කරන්න ඕනේ නැති එකක්. ඒක හැමෝටම දෙන එකක්. ඒක රටේ අවශ්‍යතාවයක් අවුරුදු ගානක් දුන්නා. හැබැයි ආණ්ඩුව ගැහුව අලුත් ගැසට් එකක් පෙරේදා ගහපු ගැසට් එකේ තියෙනවා ත්‍රිපෝෂ සමාගම අහෝසි කරනවා ඈවර කරනවා කියලා. අපි දැක්කා මේක. ඔය අලුත් ආණ්ඩුව. හැබැයි අපිට ඉන්න තිබුණා මේක දැක්කේ නැහැ වගේ අස්වාහගෙන. අපිට ඉන්න තිබුණා මේක කන් වහගෙන. හැබැයි අපි ගත්ත තීරණය තමයි නෑ. මේක රටේ මිනිසුන්ට අවඩක්. මේක රටේ මිනිසුන්ට වෙන පාඩුවක්. මේක මේ රටේ ජනතාවට වෙන හානියක් කියලා අපි ඊයම මේකට කතා කරන්න පටන් ගත්තා. අපි කිව්වා මේක නම් කරන්න එපා මහත්තයෝ. තන්දේ දුන්නේ මේක නෙමෙයි මහත්තයෝ ඕගොල්ලන්ට. දැන් අද අපි පාර්ලිමේන්තු යන්නේත් නැතුව മന്ത്രി ദൂരක් නැතුව මොකවත් නැතුව ඊයේ කතා කරා ආණ්ඩුව ජනතාවට විරුද්ධ ගැසට් එක අදාකුල ගත්ත ටිකකට කලින්. අපි හිතනවා ඒක හොඳ නැද්ද? ඒක ඕන නැද්ද? ඒ බලය ඕනද නැද්ද? ඕන අම්මේ තාත්තේ. හොඳ දේවල් කරද්දි හොඳයි කියමු. ජොන්ස්ටන් හිරේදාති අපි දුවා හොඳයි. ජොන්ස්ටන් හිරේදාපු එක හොඳයි. හැබැයි ඒ වගේම අපි අහුවා එයා දවස් පහෙන් එළියට ආවම හොඳයි හැබැයි ටිකයි. තව තියන්න තිබ්බා. අපි එහෙම හිතුවේ නැද්ද? ඉතින් අපි දන්නවා තව දාන්න ඕන ගොඩක් අය ඉන්නවා. දේශවන්දුලා අපි දන්නවා දූෂිතයෝ විදියට පහුගිය කාලේ හිටියා. යාලා දාන්නේ නැතුණාම ඔව් අපිට ප්‍රශ්න. එhmenan අපි ඉන්නේ ස්ථාවරයේ තමයි ජන අරගල සම්දානෙ විදියට ආණ්ඩුව හොඳට කරනවා නම් හොඳ දේවල් කරනවා නම් අපි අත උස්සලා හොඳයි කියන. ඒ වගේම
දේවල් නොකර ඉන්නවනම් අපි කරන්න කියලා බල කරමු. ඒ වගේම වරදි දේවල් කරනවා නම් අර ත්‍රිපෝෂ ප්‍රශ්නේ වගේ අපි කියනවා කරන්න එපා කියලා. මෙන්න මේක තමයි අපේ භූමිකාව. මේක තමයි අපේ භූමිකාව. මේක තමයි අපේ හඬ. මේක තමයි මෙරටේ ජනතාවගේ මතය අපි නියෝජනය කරන තැන. අපි හිතනවා එහෙම ටීම් එකක්. එහෙම ටීම් එකක් විපක්ෂයේ හිටියා කියලා රටට පාඩුවක් නෑ. ඇයි? දැන් විපක්ෂයේ ඉල්ලගෙන ගොඩක් අය එනවනේ. දැන් මං කියන්නම්කෝ ඔබේ ගමේ හිතවතා. කවුද? ලංස මහත්තයා. දැන් ලංස මහත්තයා කලින් ආණ්ඩු ගොඩක හිටියා. ලංස මහත්තයා කාණ්ඩු ගොඩක ඉඳලා ගොඩාක් දේවල් එයාට කරගත්තා. ඒ ලංස මහත්තයා හිටපු ආණ්ඩුවම තමයි අපේ දැන් මේ මීගම් වලට අදාළ ගත්තොත් ප්‍රශ්න ගොඩාක් තියෙන්නේ. එක එක ප්‍රශ්න පාසල් වල ප්‍රශ්න, දීවර ගැටලු, මාකට් එකේ ප්‍රශ්න, බස් ස්ටෑන්ඩ් එකේ ප්‍රශ්න මේ ඔක්කොම එක තියෙන්නේ. දැන් යාලා ආණ්ඩුවේ ඉද්දි ඒව කරෙන්නේ නැහැ. යාලා ආණ්ඩුවේ ඉද්දි අපිට විරුද්ධ හැම පනතරම අත ඉස්සුවා. දැන් එයා අන්න එනකොට පාරේ ගහලා තියෙන ලයික් කණුවල විපක්ෂයට යාව යවන්නලු. එයා ගමේ ඉන්න හොඳම මිතුරලු. අපි ආන ඔබෙන් එහෙමද? එයාව යවන්න ඕනද? එයා යවලා අපි වෙනුවෙන් කතා කරයි. දන්නේ නැහෙනි. හෘද සාක්ෂියට තට්ටු කරලා අහලා බලන්න ඕගොල්ලෝ දැන්ටත් දන්නවනේ. එයා අපිට කරන්නේ නැහැ කියලා. ඊට පස්සේ ප්‍රසන්න රණවීර, ප්‍රසන්න රණතුංග, ලෝහාන් රත්වත්තේ අපිට කරයි ධම්මිතාත්තේ කරන්නේ නැහෙනි. ඉන්දික අනුරුද්ධ කරන්නේ නැහෙනි. ඉරංග කරන්නේ නැහෙනි. එන්න අපි අහනවා. දැන් ඒ අය කරන්නේත් නැහැ. ඒ අය කලින් කරලත් නැහැ. ඒ කරපු නැතිවඩු ටික ආය අපි යවනවා පාර්ලිමේන්තුවට. කමක් නැහැ යන්නකෝ. දැන් එතකොට අපි හිතනවා අපි දිනන්නේ නැහැනේ අම්මිතාත්තේ. අපි දිනන්න නම් ආණ්ඩුව විතරක් වෙනස් වෙලා හරියන්නේ නැහැ. ඒ වගේම විපක්ෂෙත් වෙනස් කරන්න ඕන. පරණ අය විපක්ෂිනුත් අයින් කරන්න ඕන. එක කරොත් තමයි අපිට දිනන්න පාර හැදින්නේ. ඒ විපක්ෂයට අපි යවමු. ඔබ වෙනුවෙන් හිටගන්න පිරිසක්, ඔබ වෙනුවෙන් වැඩ කරන පිරිසක්, ඔබත් එක්ක එකට අරගල හිටපු පිරිසක්, ඔබේ ප්‍රශ්න වෙනුවෙන් කොන්දේසි විරහිතව බහපු පිරිසක්, ඒ වගේම වාසි තැන හිටගන්න නැතුව හරි ප්‍රතිපත්තිය හිටගෙන ජනතාව වෙනුවෙන් කතා කරන පිරිසක්. ඉතින් ඒ පිරිසක් මෙතන තියෙනවා මෙතන. වෛද්‍ය නිලාන් ප්‍රනාන්දු. ඉතින් අරගලේ දවස් වල ඔබත් එක්ක මෙහෙ ඉඳ ඇති හන්දි. ඊට පස්සේ මෙතන ඉන්න සම්සන් සහෝදරයා, නාමල් සහෝදරයා, ඒ වගේම මීන සහෝදරු සුර, සුරෙන් සහෝදරයා, මේ සියලු දෙනා අපි හිතනවා ඔබත් එක්ක ඉන්න ඔබේ ගමේ ඉන්න අය. අපි හිතනවා මේ අය ඔබේ පොදු වැඩේ ඉන්නවනම්, පල්ලිය වැඩේ ඉන්නවනම්, මාකට් එකේ ඉන්නවනම්, ඒ වගේම ඔබට ප්‍රශ්නයක් වුණාම පාට බහැලා ඔබ ඉන්නවනම් අපි අහනවා. ඉතින් ඒක තමයි අම්මේ විපක්ෂ කාර්යභාරය. ඒක තමයි මේ රටේ ජනතාවගේ ප්‍රශ්න වෙනුවෙන් කතා කරන තැන. ඒ නිසා අපි හිතනවා ඒ අය යවන්න ඔබට අපිට තියෙන වගකීමක්.